හරි යාළුවනේ, ඔයාලත් මේ වෙනකන් PDF document එකක් editable document එකක් විදිහට කන්වර්ට් කරගන්න එක එක සයිට් වලට පේමන්ට් කරන්න ඇති. එහෙම නැත්නම් ඒක එඩිට් කරගන්න විදියක් නැතුව දසාතේ කල්පනා කරන්නත් ඇති. හැබැයි ඒකට සරල විසඳුමක් මේ වෙනකොට Microsoft ආයතනයෙන් අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ ඔප්ෂන් එක තියෙන්නේ අලුත්ම Microsoft 365 Office version එකේ තමයි මේ ඔප්ෂන් එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මේ දැන් පේන ඩොකියුමන්ට් එක PDF format එකේ තියෙන ඩොකියුමන්ට් එකක්. ඉතින් අපි මේක කොහොමද එඩිටබල් ඩොකියුමන්ට් එකක් විදිහට කන්වර්ට් කරගන්නේ කියලා බලමු. ඉතින් හරි සරලයි, හරි ලේසි. ඔයාලට තියෙන්නේ Office package එකේ Word document එකක් ඕපන් කරගන්න. Word document එකක් ඕපන් කරගත්තාන් පස්සේ ඒකේ ෆයිල් ඕපන් මෙනු එකට ගිහිල්ලා ඕපන් කියන ඔප්ෂන් එක ක්ලික් කරායින් පස්සේ ඔයාලට පුළුවන් සරලවම PDF document එක තියෙන ලොකේෂන් එකට ගිහිල්ලා ඒ PDF document එක ඕපන් කරගන්න. ඉතින් විනාඩියක් විතර ගියායින් පස්සේ මේ වගේ ඔයාලට මැසේජ් බොක්ස් එකක් එයි. ඉතින් ඔයාලට තියෙන්නේ ඒකට ඕකේ කරන්න විතරයි. ඊට පස්සේ ක්ෂණිකවම මේ ඩොකියුමන්ට් එක ඔයාලට එඩිටබල් ෆෝමැට් එකෙන් Word document එකක් විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඕන චේන්ජස් එකක් මේකට කරගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකට කැමති නම් ඔයාලා ලයික් එකක් දාන්න, කමෙන්ට් එකක් දාන්න, සබ්ස්ක්‍රයිබ් කරන්නත් අමතක කරන්න එපා. මේ වගේම තවත් වීඩියෝස් බලන්න අවශ්‍ය නම් අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. එහෙනම් හැමෝටම සුබ දවසක්. ජය වේවා.